හැල්ලෝ ඉතින් වෙල්කම් කියල පිළිගන්න තවත් බ්‍රෑන්් විඩියෝ එකට වීඩිය කෝස් කරන්න මම MD බොයි ඉතින් අද කතා කරන්න යන්නේ ඕගොල්ලන්ට ෆ්‍රී හොස්ටිං එකකින් තමන්ගේම වෙබ්සයිට්යක් හදාගන්න කොහොමද කියලා ඉතින් මේක ගොඩක්ම ප්‍රොෆෙෂනල් වෙබ්සයිට්යක් හදන ට්‍රික් එක ඒකන මේක Google වලින්ම ඔගලට දිලදීන ඔගොල දන්න තුනාට Google වලින්ම ඔගලට ෆ්‍රී වෙබ්සයිට්යක් හදාගන්න චාන්සක මේනෝට දිලදීනවා ඉතින් බලම් කොම හදන්න කියලා අපියම් විඩියකට Stained by a brand new video of AI Tech LK. හරි මෙන්න මේකට ඔල මුලින් යන Google Drive එකට Google Drive එකට ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන් new tab එකක් තියෙනවා. ඔයගොල්ලෝ folders create කරන්න, documents create කරන්න පාවිච්චි කරන මෙන්න මේ icon එක press කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් more option එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ more option එකෙන් මෙන්න මෙතනට ගියාට පස්සේ ඔයාලට Google Sites කියන option එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක through ඔයගලන්ට load site එක load වෙනවා නිකන් template එකක් load වෙන්නේ. ඉතින් මේ template එකම ඔයගලන්ට customize කරගන්නත් පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතනින් ඔයගලන්ට පුළුවන් මෙන්න මේක ක්ලික් කරලා මෙතන සයිට් එකේ මේන් අයිකන් එක ක්ලික් කරලා ඔරිජිනල් හෝම් පේජ් එක ලබා ගන්න. ඉතින් මෙන්න මේක ඉතින් ඔයගලන්ට ඒගොල්ලන්ට ටෙම්ප්ලේට් වගේක් දීලා දිනවා Google සුපුරුදු පරිදි ටෙම්ප්ලේට් වගේක් දීලා දිනවා. පෝර්ට්ෆෝලියෝ එකක් හදන්න, ෆැමිලි අප්ඩේට්, ඉවෙන්ට්ස්, හෙල්ප් සෙන්ටර්, ඒ වගේ වෙබ්සයිට් ටෙම්ප්ලේට්ස් වගේක් දීලා තියෙනවා. ඉතින් ඒ වගේම මෙතන ටෙම්ප්ලේට් ගැලරි එකක් තියෙනවා. ඉතින් ඒකේ ගියාට පස්සේ ඔයාලට ටෙම්ප්ලේට් ගොඩාක් බලා ගන්න පුළුවන්. එක එක මොඩල් එකේ එක එක වෙබ්සයිට්ස් වලට අදාළ ටෙම්ප්ලේට්. ඉතින් ඔයාලට මේ ටෙම්ප්ලේට් එක යූස් කරලා ඔයගොල්ලන්ගේ ඩීටේල්ස් වලට එඩිට් කරගන්නත් පුළුවන්. ඉතින් මෙතනින් බ්ලැන්ක් සයිට් එකක් එඩිට් ක්‍රියේට් කරගන්නත් පුළුවන්. හරි ඉතින් මම මෙතන පෝර්ට්ෆෝලියෝ එකක් තමයි හදන්න යන්නේ. ඉතින් පෝර්ට්ෆෝලියෝ එකක් ක්‍රියේට් කරන ටෙම්ප්ලේට් එක මම මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඒක ෆුල් එඩිටබල් විදියට අපිට මේ ටෙම්ප්ලේට් එක ඕපන් වෙලා තියෙනවා. ඔයගලන්ට ඕනම දෙයක් මෙතනින් එඩිට් කරගන්න පුළුවන්. වෙබ්සයිට් එක පල්ලෙහාට යන බලා ගන්නත් තියෙනවා. ඉතින් මම පොඩ ඔයගලන්ට මේ ටූල්ස් ටික හඳුන්වා දෙන්න මෙන්න මේ ටෙම්ප්ලේට් එක එඩිට් කරගෙන යන්න. මම මෙතනට නේම් එක දෙනවා MD boy කියලා. ඊට පස්සේ මෙතන ෆොටෝ එකට මම මේ ෆොටෝ එකම තියෙනවා. මම ලොකුවට වෙනස් කරන්න යන්නේ නැහැ. ඔයගලන්ට ෆොටෝ එක වෙනස් කර ගන්න ඕනේ නම් මෙන්න මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ පල්ලයට එනකොට මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් පොඩි තව page tab එකක් තියෙනවා. ඒක ඇතුලේ photos upload කරන එකක් තියෙනවා. ඊට පස්සේ presentation එකක් create upload කරන එකක් තියෙනවා. YouTube වීඩියෝ එකක් upload කරන්න තියෙනවා. ඒ template එකෙම තව copy එකක් බලා ගන්න පුළුවන් පල්ලයට ගිහිල්ලා. හරි ඉතින් මම මේකේ ලොකුවට මුකුත් වෙනස් කරන්න යන්නේ නැහැ. මෙතනත් මම මගේ name එක දෙනවා. හරි ඒ විදිහට මම simply home page එක create කරගත්තා. ඊට පස්සේ ඔයාලට මෙතනින් pages කියන option එකෙන් ඉතුරු page ටික බලා ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ template එකට අදාළව page තුනක් තියෙනවා. home page එක, about page එක, project page එක. ඉතින් මම මේ project page එකට යනවා. project page එකට ගිහිල්ලා මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් image add කරන්න තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් ඔයා editor කෙනෙක් නම් Photoshop use කරලා මොනවා හරි edit කරනවා නම් ඔය creations මොනවා හරි තියෙනවා නම් YouTube video creations, thumbnail creations පෝස් ඩිසයින් වගේ තියෙනවනම් ඔයගලන්ට මෙන්න මෙතනට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ about us page එකට ගියාට පස්සේ ඔයගලන්ගේ පොඩි ඩීටේල්ස් එකක් තමයි දාන්න තියෙන්නේ. ඔයා ගැන පොඩි විස්තරයක්, ඔයාගේ බර්ත්ඩේ, ඔයාගේ කම්පැනි එකක් තියෙනවා නම් ඒවා, ස්කූල් එඩිෂන් මේ ක්වොලිෆිකේෂන්ස්, ඔයා වර්ක් කරන්නේ කොහෙද, ඒ වගේමයි about us page එකේ දාන්න තියෙන්නේ. ඉතින් මම මේ විදිහට පොඩ්ඩක් page ටික ඔයගලන්ට විස්තර කරගෙන ගියා. ඉතින් ඔයගලන්ට වෙබ්සයිට් එක ක්‍රියේට් කරගන්න හරිම ලේසි. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මවුස් ඕවර් කරන්න විතරයි ඕනේ. අපිට ඔගේ ෆුල් එඩිට් කරන ඔක්කොම ඔප්ෂන්ස් ටික පෙන්වනවා මෙන්න මේ විදිහට. ඉතින් මේක ෆ්‍රී වගේම හොස්ට් එක අන්ලිමිටඩ්. ඒ කියන්නේ ඔයගලන්ට මෙතනින් ක්‍රියේට් කරාට පස්සේ මෙන්න මෙතනින් පබ්ලිෂ් කරන්න පුළුවන්. පබ්ලිෂ් කරාට පස්සේ ඔයගලන්ගෙන් ඩොමේන් එකක් අහනවා. ඔයගලන්ට මෙතන ඩොමේන් එක පෙන්වනවා මෙන්න sites google.com කියලා ඩොමේන් එක තමයි ක්‍රියේට් වෙන්නේ. ඔයගලන්ට මෙතනට දෙන නම කැමති විදිහට දෙන්න පුළුවන්. හරි මේක AI already taken කියනවා. මම ඊට පස්සේ අන්තිමට LK දීලා බලන්නම්. හරි මට ඒක ඩොමේන් එක පර්චේස් කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන මෙන්න මේ විදිහට පබ්ලිෂ් කරනවා. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ සයිට් එකේ link එක මම මෙන්න මේ විදිහට copy කරගෙන අලුත් tab එකකින් open කරාට පස්සේ අලුත් ටැබ් එකකින් ඕපන් කරාට පස්සේ මෙන්න මේ විදිහට අපේ සයිට් එකේ ප්‍රිවිව් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන සර්ච් ටැග් එකක් ඔක්කොම තියෙනවා. ඉතින් මේ ඩිෆෝල්ට් ටෙම්ප්ලේට් එකම මම පබ්ලිෂ් කරේ. ඔයගලන්ට පුළුවන් මේක ඔයගලන්ට කැමති විදිහට ලස්සනට එඩිට් කරලා අලුත් ෆොටෝස් දාලා නිව් ඩිසයින් එකක් දීලා අලුත්ම ලුක් එකක් ගන්න පුළුවන් ඔයගලගේ පෝර්ට්ෆෝලියෝ එකට.
ඉතින් මේක මේ හොස්ට ගැන නොකට ගොඩ ප්‍රශ්නයි ඩොමේන් එක හොස්ටක් ගැන් ඩොමේන් එක හොස්ටක් ගැන කතා කරොත් ඩොමේන් එක හොස්ට එක ෆුල් ෆ්‍රී අන්ලිමිට මේක Google ඔස්සේ ඔගලන්ට දෙන පොඩි ඔගලන් ඊමේල්ලකට දෙන ෆැසිලිට එකක් ඔගලන් ඊමේල් හැකින් ඕන ඊමේල් හැකින් සයිටස් තුනක්ද කොහෙද ක්‍රියට් කරන්න පුළුව ඉතින් මේකින් ඔගලන්ට ප්‍රොෆෙෂනල් විදිර නැතත් තමනි සිම්පල් පොට් පෝලිය ක්‍රියට් කරගන්න පුළුවන් ඔගොලන්ගේ පොඩි ඔගලන්ට එක හොඳ ගැන සාමන්‍ය සීවීක් වෙනුවට පොට් පෝලිකක්කුටත් යස් කරන්න පුළුවන් සාමාන්‍ය පොඩිපොඩි ඉන්ටවර්සල්ට ඉතින් ඔගලන්ට ඉන්ටවේකටුනත් ගහම පොට් පෝලිය එකක් දෙන එකටයක් වටිනවා ඉටිකක් ප්‍රොෆෙෂනල් ගරියක් තින පොට් පොලියක් ඉදිරිපත් කරහම ඉතින් ම මේ ඉතුරුවට ඉතුරු ටූල්ස් ගැන අරමය කතා කරන්න ඕන්න අනිවරෙන් පල්ලන් කමෙන්ටයක් දාන්න ඉතින් ම මෙතන අදෝගලන්ට මේක ක්‍රියට් කරගන්න විදිහ විතරයිකිව ටෙම්පලෙට් යස් කරන විදිහ මේ ඔප්ෂන් එකක් මෙහම ඔප්ෂන්යක් තියනවා කියලතම ගලට මට මෙතන අයිඩියක දෙන්න ඕනේ ඉතින් වීඩියක වටිනවන අනිවරෙන් යාලට බලන් ෂයා කරන්න ලයික් කරන්න කමෙන්ට් කරන්න පල්ලය ගොලන් අදහස් මට තවත් ඉස්සහ විඩියෝස් ගන්න ගොඩක් ප්‍රයෝජනත් වෙන කමෙන්ට් සොලන්නේ ඉතින් තව බ්‍රන්ඩ් Bugün yine bulamadım yenisini